කොට්ටෝරුව ගැන අපි මීට කලිනුත් වීඩියෝ එකක් කරලා තිනවා. ඉතින් මේ ඒක දෙවෙනි කොටස. අදත් කොට්ටෝරුවගේ ලෝකය ගැන අපුරු තොරතුරු සොයාගන්න එකතු වුණ හැමෝම ආදරයෙන් පිළිගන්නවා. අනිකුත් පක්ෂීන් හා සසඳන විට මොවුන් බොහෝමයකට වෙනස් පියාසර රටාවක් තමයි තියෙන්නේ. මුලින්ම වේගවත් පියාපත් භාරෙන් කිහිපයකට පස්සේ පියාපත් විහිදුණු වෙනුවට ඔවුන් තම ශරීරය ළඟට පියාපත් අරගෙන වාතය හරහා කෙරේ ලිස්සා යෑමක් යනවා. ඉන්පසු නැවතත් පියාපත් පහර කීපයක් නැවතත් ලිස්සා යෑමක් විදියට. ඉතින් මේම රටාව සියලුම කොට්ටෝරුවන් අනුගමනය කරනවා. මොවුන්ට ශාකකදන් සිදුරු කිරීමට ශක්තිමත් හොටක් තිබෙනවා වගේම කොට්ටෝරුවගේ බෙල්ලේ ඇති ශක්තිමත් ඝන මාංශ පේශි නැවත නැවතත් හිසෙන් ඇනීමට ශක්තිය ලබා දෙනවා. මෙහිදී මොළයට හානියම වැළැක්වීම සඳහා හිස් කබල ඇති අමතර මාංශ පේශි ආරක්ෂක හිස් වැස්මක් විදියට වැඩ කරනවා. සමාජ විරෝධී හුදකලා විදිහට ඉන්න කොට්ටෝරුවන් විශේෂත් සිටින අතර කණ්ඩායම් විදිහට ජීවත් වෙන කොට්ටෝරුවන් විශේෂත් සිටිනවා. කොට්ටෝරුවගේ දිව අඟල් 4ක් විතර දික් වෙනවා. ඒ කියන්නේ හොට වගේ 3 ගුණයක්. ගස්වල සිදුරුවල ඇතුළේ ඉන්න කෘමීන් හොඳින් නිස්සාරණය කරලා ගන්න මේ ඇලෙන සුළු දිව උපකාරී වෙනවා. ඉතින් දිව පාවිච්චි කරන්නේ නැති වුනහම හිස පිටුපස හිස් කබල සහ සම අතර මෙම දිව රෝල් කරගෙන තබා ගන්නවා. මොවුන්ට ලොම් සහිත නාහයක් තියෙනවා. ඒ කියන්නේ නාස්පුඩු පිහාටු වලින් ආවරණය වෙලා තමයි තියෙන්නේ. මොකද කොටන් කොට කීරි දූවිලි ඒවා යෑම එතකොට වළක්ව ගන්න පුළුවන්. ප්‍රධාන විලෝපික සතුරන් වන්නේ වල් බලලුන්, හිවලුන්, සර්පයන් හා විශාල පක්ෂීන්. කොට්ටෝරුවගේ ලෝකෙ ගැන ඔයාලා ගොඩක් අපුරු තොරතුරු දැනගන්න නැති කියලා මං හිතනවා. ඉතින් එහෙනම් මෙතනින් මම වීඩියෝ එක නවත්තනවා. මේ වගේ තවත් ගොඩක් වීඩියෝ අපේ channel එකෙන් කරලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ඒවා කැමති නම් බලන්න. ඒ වගේම මේ වීඩියෝ එක හොඳ නම් like කරලා යාළුවොත් එක්ක share කරන්නත් අමතක කරන්න එපා. ඉදිරියට දාන මේ වගේ වීඩියෝ ඔයාලා ළඟටම ගෙන ගන්න අපිව subscribe කරලා ළඟම තියෙන notification bell icon එක click කරලාම තියාගන්න. එහෙනම් තවත් අපූර්ව කරුණු කාරණා තියෙන අලුත් වීඩියෝ එකකින් ආයෙ හම්බෙමු.